ELA Bros YouTube වීඩියෝ channel සමග සම්බන්ධ වෙන ඔබව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. ගස්වල කොළ හැලෙන හේමාන්තයෙන් පස්සෙන සීතල අඳුරු හිරිපොද වැහි වැටෙන සිසිර ඍතුවේදී හුඟක් ගස්වල ඉතුරු වෙන්නේ කොළ හැලුණු ඉපනැලි විතරයි. ගස්වල කෙට්ටු ඉපනැලි ඇඟිලි වගේ අහසට දික් කරගෙන ඉන්න යුරෝපයේ සිසිරේ හරිම කටුකයි. ඒ කටුකකමට ඔරුතු දෙන්න බැරුව වගේ පරිසරයත් සීතලට ගොලි වෙලා නිදා ගන්නවා. පෙබරවාරි මාර්තු මාස වෙනකොට වසන්තය දොරට තට්ටු කරනවා. එතකොට අර සීතලට ගුලි වෙලා නිදාගෙන උන්න පරිසරය අවදි වෙනවා. කොළ නැති අතු ඉපනැලිවල මල් පිපෙන්න පටන් ගන්නවා. සීතලට මිදිලා තිබුණ තනි පිට්ටනිවල එක යායට පුංචි පුංචි මල් ඇතිරෙනවා. කොළ නැති ඉපනැලිවල මල් පිපෙද්දි හිතෙනවා ජපානයේ සකුරා මල් පිපෙද්දිත් මේ වගේම ලස්සනට ඇති කියලා. එතකොට මේ අසිරිය දැකලා නැති තවත් කවුරු හරි එක්ක බෙදා ගන්න කියලා හිත කියනවා. මේ සූදානම ඒ ලස්සන ඔයාලත් එක්ක බෙදා ගන්නයි. මේ වීඩියෝ නැරඹුව ඔයාලට ස්තුතියි. මගේ channel එක කැමති නම් subscribe කරන්න. නැවත වීඩියෝකින් හමු වෙනතුරු ඔබට ආයුබෝවන්.